පොඩි හාමුදුරුවනේ. සම්බුදු හිමි වැඩි දෙරණයි මෙත් කුසුමන් දසත පිපෙයි. බණ ඇසුමට දෙවියෝ වඩී සැමටම තෙරුවන් සරණයි. සාදු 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 සාදු. ඔබ වහන්සේ තිස්ස මහරාමේ. එහෙමයි. මගේ ගම තිස්ස මහරාමේ. ඔබ වහන්සේ හරි දැකුම් කළුයි. හරි ප්‍රසන්නයි. හරි ආදරණීයයි. පුංචි දරුවෙක් මේ සිවුර පැළඳගෙන ඉන්නේ. වයස අවුරුදු දැන් 15 අශෙන් අයියේ. 15යි. 15යි. ඔබ වහන්සේට මං වඳිනවා. දැන් 3-4 පාරක් වඳිනවා. අපි හමු වුණා මීට කලිනුත් දවසක. එදත් මං වැන්දා, අදත් වැන්දා. ඔබ වහන්සේට වඳින්න මට හිතෙන්නේ හදවතින්මයි. ඒක මේ කාටවත් පේන්න වඳින එකක් නෙමෙයි. හදවතින්මයි. අපි පොඩි හාමුදුරු කෙනෙක් දැක්කට පස්සේ සමහරක් වෙලාවට අපි ගොඩක් ගොඩක් ගිහියෝ තාත්තලා මාමලා අයියලා අක්කලා වඳින්නේ නෑ. ඒක ඇත්ත. දැන් අශේන් අයියේ ඕක හොඳම දෙයක්. දැන් පන්සලක අපි දැන් මේ සාමාන්‍යයෙන් ගන්නකොට ඕන නායක හාමුදුරුවෝ ඉන්නවා, පොඩි හාමුදුරුවෝ ඉන්නවා. ගොඩක් අය දැන් මම දැකලා තියෙනවා. ගොඩක් අය එනවා, මම මේ වැරද්දක් නෙවෙයි කියන්නේ, නායක හාමුදුරුවෝ නඳුන පොඩි හාමුදුරුවෝ අමතක කරනවා.